ethical hacking ඉගෙන ගන්න කැමති කට්ටියට ඔන්න අපේ courses වලට join වෙන්න පුළුවන්. ඒ වගේම මේ courses video courses නෙවෙයි මේවා live courses ඔයාලට ඇවිල්ලා join වෙලා ඉගෙන ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි අපි මේ courses වල recording උත් ඔයාලට දෙනවා. ඒ වගේම ඔයාලටම බලා ගන්න පුළුවන් අපි කොහොමද මේ course එක කරන්නේ කියලා. මොකද අපි මේ video එකේ attach කරලා තිනවා අපි කරන course එකක පොඩි කොටසක්. ඒ නිසා මේ video එක අවසන් වෙනකම් බලන්න මැදින් බලලා යන්න හදන්න එපා. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා අපි මේ දේවල් ඔයාලට උගන්වද්දී ඒ දේවල් උගන්වන්නේ ඇත්තටම සාම්ප්‍රදායික විදියට නෙවෙයි. ඔයාලගේ වචනෙන්ම කිව්වොත් එහෙම හරිම ජොලියෙන් ආතල් එකේ තමයි ඉගෙන ගන්න තියෙන්නේ. ඒකට හේතුව තමයි අපිට මේ ethical hacking කියන subject එක ඔයාලගේ ඔළුවට හරියට දාන්න ඕන එක. ඒ විතරක් නෙවෙයි අපි ඔයාලට වැඩිපුර කියලා දෙන්නේ practicals විදියට. ඉතින් ඔයාලට මේ courses වලට join වෙන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන අපේ TikTok එකට එහෙම නැත්නම් Facebook එකට Instagram එකට message එකක් දාන එක විතරයි. එහෙනම් දැන් අපි බලමු අපේ course එකේ පොඩි කොටසක්. එතකොට එයාලව අපිට දාන්න වෙන්නේ grey hat විදියට. සරලව කිව්වොත් එහෙම ට්‍රාන්ස්ජෙන්ඩර් කියලා මතක තියාගන්න. දෙපැත්තටම තියෙනවා. black hat ඊට පස්සේ white hat දෙකම තියෙනවා. අනකොණ්ඩක් තියෙනවා ගුහාවක් තියෙනවා දෙකම තියෙනවා. ඔව් ඒක තේරුණා. ඒක හරි. ඒක තේරුණා. මුලින්ම කියන්න ඕනේ තේරුම් නැති දෙයක් තිබුණොත් ආයෙ පාරක් අහන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ආයෙ අහන්න මම කියලා දෙන්නේ සාමාන්‍යයෙන් අර සාම්ප්‍රදායික විදියට නෙවෙයි. ඒක මතක තියාගන්න. මම ඔයාලත් එක්ක කතා කරද්දී උඹ බම්බලම් පොඩ්ඩක් පාවිච්චි වෙනවා. ඒක වැඩි හිතන්න එපා. අපි මචං ෆිට් එකෙන් වැඩේ කරගෙන යමු. මොකද නැත්නම් ඔයාලගේ ඔළුවට යන්නෙත් නැහැ. මට මගේ මේ කරන වැඩේ තේරුමුකුත් නැති වෙනවා. ඒක නිසා අපි හරියට මේ වැඩේ කරන් යමු. පැහැදිලි නේද? අද ඉන්ට්‍රොඩක්ෂන් එක විතරයි දැන් මේ යන්නේ. බය වෙන්න එපා. ඉස්සරහට ටූල්ස් පාවිච්චි කරන විදිය ඊට පස්සේ මොනවද මේ ethical hacking වලදී පාවිච්චි වෙන්නේ? ඔය ඔක්කොම දේවල් අපි ඔක්කොම කතා කරනවා. අද මේ ටික දැනගෙන ඉන්න බෑ. දැන් දුවන්න කලින් අපි ඇවිදින විදිය දැනගන්න විදිය දැනගෙන ඉන්න ඕනේ. සිස්ටම් එකක vulnerabilities තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රශ්න මොන හරි තියෙන්න පුළුවන් නේ. තියෙන්න පුළුවන් නේද? කිසිම සිස්ටම් එකක් සේෆ්ද? හැම කියන්නේ අපි ගත්තොත් හැම දෙයක්ම සේෆ් කියලා වලට කියන්න පුළුවන්ද? බෑනේ. බෑ. ඒකේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. එතකොට සිස්ටම් එකක vulnerability තියෙන්න පුළුවන්. ඒතර කම්පැනි එකකින් අපට අවසර දෙන්න පුළුවන් ඒ vulnerabilities හොයාගන්න. මොකටද අපට vulnerabilities හොයාගන්න? ඒ කියන්නේ මොනවා හරි සිස්ටම් එකක තියෙන ප්‍රශ්න තියෙනවා නම් අපට ඒ vulnerabilities හොයාගෙන ඒකට මොකද දෙන්න ඕන? ඒකට මොකද්ද අපි කරන්න ඕන? දැන් මුලින්ම අපි කරමුකෝ white hat කියන එක. white hat කියලා කියන්නේ මොන වගේ කට්ටියක්ද? මොන වගේ වැඩ කරන කට්ටියද? ඒ කියන්නේ මේ අර කියන්නේ permission නැතුව කම්පැනි දැන් අර අපි දැන් කලින් කතා කරා වගේ අර කලින් කියන්නේ කම්පැනි එකක හොක හරි තැනක එයාලගේ අවසරයකින් ඇතුව එයාලගේ කියන්නේ සිස්ටම් එකක තියෙන ඉෂුස් හොයාගෙන ඒවට සොලියුෂන් දෙන කට්ටිය white hat කියලා කියන්නේ legally යාට hack කරන්න අවසර දීලා තියෙනවා. ඒ අයට තමයි අපි ඒකට white hat කියලා කියන්නේ. දැන් තමන්ගේ පෞද්ගලික වාසියක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමාජයේ වාසියක් වෙන්නත් පුළුවන්. හැබැයි ඊට වඩා ගොඩක් වෙලාවට black hat යන්නේ පෞද්ගලික වාසීන් මත. තව එකක් තියෙනවා කියන්න බලන්න. මේ දෙක මැද නිකන් transgender වගේ සීන් එකක් තියෙනවා. දෙකම කරන ඔයාට මොකක් කියලාද කියන්නේ? නම තමා නම පොඩ්ඩා හරිද? grey hat හරිද? එතකොට white hat කියලා ඉන්නවා, grey hat කියලා ඉන්නවා, black hat කියලා ඉන්නවා, grey hat කියලා ඉන්නවා. හරිද? දැන් මේ කට්ටියගේ තියෙන perks වෙනස් නේ. දැන් ඔක්කොම හැකින් තමයි. මේ ඔක්කොම අයිති වෙන්නේ මෙන්න මේක ගත්තොත් එimhe හැකින් වලටම තමයි. සමාජයට උදව්වක් කරන්න වගේ හිතන කට්ටිය කියන්නේ එයා ඒගොල්ලෝ හොඳ දේවලුත් කරනවා නරක දේවලුත් කරලා මොකක් හරි සමාජයේ තියෙන සමය උදව් කරන්න වගේ එහෙම අදහසක් තියෙනවා. ට්‍රාන්ස්ජෙන්ඩර්ස්ලා වගේ හරිද? ඒ කියන්නේ ඇඟ තියෙනවා හරිද? හැබැයි වැඩේ තියෙන්නේ මෙතන වෙනස් දෙයක් තියෙන්නේ. ඔක්කොම තියෙනවා. උඩ ගත්තොත් එහෙම white යට ගත්තොත් එහෙම black. දෙකම තියෙනවා. එතකොට මෙයාට කියන්නේ ට්‍රාන්ස්ජෙන්ඩර් කියලා තමයි. දෙකම තියෙනවා. එයාගේ කියන්නේ අර එක බලාපොරොත්තුවක් නෙවෙයි. එයා බලන්නේ ගොඩක් වෙලාවට ලීගල් රාමුවක් මත ඉන්නත් බලනවා. හැබැයි ඒකෙන් පිට යන්න ඕන වුණොත් එහෙම එයා පිටත් යනවා. එතකොට එයාලව අපිට දාන්න වෙන්නේ grey hat විදියට. සරලව කිව්වොත් එහෙම ට්‍රාන්ස්ජෙන්ඩර් කියලා මතක තියාගන්නකො. දෙපැත්තටම තියෙනවා. black hat ඊට පස්සේ white hat දෙකම තියෙනවා. අනකොණ්ඩක් තියෙනවා ගුහාවක් තියෙනවා දෙකම තියෙනවා. ඔව් ඒක තේරුණා. ඒක හරි. ඒක තේරුණා. ඒ කියන්නේ දැන් මේ කියන්නේ මට දැනගන්න ඕන කියන්නේ සාමාන්‍යයෙන් කියන්නේ ඉන්න white hacker කෙනෙක් කියනකොට ඒ කියන්නේ එයාට අනිවාර්යෙන් කම්පියුටර් මොනවා හරි ABC කම්පැනි එකක් කියලා හිතමුකෝ. ABC කම්පැනි එකකින් එයාට ඒ ජොබ් එක බාර දෙනකොට තියෙන ලිමිට් එකෙන් පිට එයාට යන්න බෑ කියන අදහස් කරලා නැත්නම් අපේ වෙනම හදාගත්ත ටිකක්. නෑ එයාට පිට යන්න බෑ. එයාලා ඇග්‍රීමන්ට් සයින් කරලා තමයි වැඩේ කරන්නේ. ඒ කියන්නේ එයාට තියෙන ඇස කන නාසය නම්
එයා බලා ගන්න ඕනේ ඇස කන නාසය ගැන විතරයි. එයාට මේ ඩිස්ටිටිටින්වත් වෙන මොනවත්වත් බලා ගන්න බෑ. මම මේ කතා කර දේවල් වැඩි හිතන්න එපා. තේරුම් ගන්න ඊවි කියලා මං හිතනවා. එයාට වෙන වෙන දේවල් බෑ. ඒ කියන්නේ නාරියා ඒවා බෑ. එයාට පුළුවන් ඇස කන නාසය විතරයි. හරිද? මේ ඔන්න ඕකට තමයි අපි වයිට් හැට් කියලා කියන්නේ. මන් දන්නේ දැන් මේක මට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙනවද? දැන් මොකද්ද මේ ethical hacking කියලා කියන්නේ? මොකද්ද vulnerability එකක්? ඒ කියන්නේ system එකක් කොහොමද එහෙම වෙන්නේ? white hat කියන්නේ මොකද්ද? black hat කියන්නේ මොකද්ද? grey hat කියන්නේ මොකද්ද? එකිනෙක කෙනාව මම දැන් අල්ලගන්නේ මන් දන්නේ නැහැ. අන්දුන් සර් ආකාශ් කියන්නකෝ සර්. හරි අතන සාමාන්‍යයෙන් එතිකල් හැක කියන එකේදී ගොඩක් වෙලාවට පද්ධති යම්කිසි ආයතනයක හරි යම්කිසි පද්ධතියක තියෙන දුර්වලතා හොයාගෙන ඒ හරහා යම්කිසි ඇටැක් එකක් කරන එකක් තමයි එතිකල් හැකින් කියලා කියන්නේ. ඒකෙත් හැකින් කියන එකේ තියෙන පාර්ට් කොටස් තුනක් තියෙනවා. white hat, black hat, grey hat කියලා. එතකොට ඒකෙදි white hat කියන කට්ටියගේ මේ ගත්තම එයාලා කරන්නේ legally permission එකක් ඇතුව යම්කිසි පද්ධතියක තියෙන දුර්වලතා හොයාගෙන යම්කිසි නීති හෝ රෙගුලාසි මගෙන් කියන්නේ එයාලා ලිමිට් එකකට ඇග්‍රීමන්ට් එකක් සයින් කරලා එයාලගේ යම්කිසි පරාසයක් තුල ඉඳමින් ඒ දෝෂ නිවැරදි කිරීමට සහාය දක්වන කණ්ඩායමක් මෙතන හරි. එතකොට හොඳටම තේරෙනවා සර්. මේ එතකොට බ්ලැක් හැට් කියන්නේ තමන්ගේ පෞද්ගලික අරමුණු තමන්ගේ කියන්නේ යම්කිසි පද්ධතියක දෝෂයක් තමන්ගේ පෞද්ගලික හෝ නිකන් අශිෂ්ට අරමුණු වෙනුවෙන් ගැන සේවා කඩප්කපල්කාරි කිරීමක් ඩේටා මේ හොරකම් කිරීමක් හරි කියන්නේ මොකක් හරි යම් තමන්ගේ වාසිය වෙනුවෙන් ඒ තමන්ගේ මේ හැකින් දැනුම පාවිච්චි කරන කට්ටිය තමයි බ්ලැක් හැට් කියලා කියන්නේ. එතකොට ග්‍රේ හැට් කියන්නේ අර ට්‍රාන්ස්ජෙන්ඩර් කියන්නේ ගෑනුත් නෙවෙයි පිරිමිත් නෙවෙයි වගේ කියලා හිතනවා මං ගත්ත එක. ඒක එතෙන්දී ඒ කට්ටියගේ අර ගෑනුත් නෙවෙයි පිරිමිත් නෙවෙයි ගෑනුයි පිරිමි දෙකම කියලා කියන්නේ. එතකොට තේරුම් ගන්න පුළුවන්. කියන්නේ white hat and black hat දෙකම තියෙනවා. දෙකම තියෙනවා. හරි. මේ ගෑනු පිරිමි දෙකම කලවක් වෙච්ච කට්ටිය තමයි grey hat කියලා අදහස් කරන්න පුළුවන්. ඒ වගේ උදාහරණයක් ගත්තොත් එතකොට එයාලා ඒ තමන්ගේ සිටින කියන්නේ තමන්ගේ සිටුේෂන් කියන්නේ තමන්ගේ ඉන්න සිටුේෂන් එකත් එක්ක ඒක තමන්ගේ චේතනාව සුබවාදී වෙන්නත් පුළුවන්. මේ අසුවාදී වෙන්නත් පුළුවන්. ඕ මේ අද පොඩක් මම අර ඊවිනිං ෂිෆ්ට් එකකට ආවේ. මොකද මේ ක්ලාස් එක තියෙන නිසා මොකද නැත්තම් මට සිග්නල් ප්‍රශ්න මතුවෙනවා. ඒක නිසා පොඩ්ඩක් අර මේක නිසා මම තව පොඩ්ඩක් වටේ කට්ටිය හොරු ගැන කතා කරද්දී ප්‍රශ්නයක් නැද්ද? මම දැන් මං විතර ඉන්නේ. මං කොල්ල කරනවා කියලා ඊට පස්සේ පොලිසියට අල්ලලා දෙවි. ඒක තමයි ඉක්මනට ෆෝන් එක කට් කරලා ඊට පස්සේ ඇහින්නේ මේ වරකක් කරනවා කියලා ඉතින් ප්ලෑන් කරන එකේ මං කොල්ල ගන්න. හරි අපි ඊළඟ කරේ මොකද සජාන් හිරුෂ මම මේ උදාහරණයක් ගන්න හැදුවේ මේ මොකක් හරි කම්පැනි එකක ෆයිල් ටිකක් හොඳ ඒක වෙනසක් හොරකම් කරනවා කියලා ගෙඩි පිටින් කියන්න එපා බෝල ඕක කරන් යන්නකෝ. එතකොට දැන් මුලින්ම කම්පැනි එකේ මේ අපි ඉතින් පොලිස් ස්ටෙප් එකේ ඉන්ෆෝමේෂන් ගැදරින් ඒ කියන්නේ කම්පැනි එක ගැන මේ විස්තර බලන්න ඕනේ. CCTV කැමරා තියෙනවද, සිකියුරිටි කෙනෙක් ඉන්නවද? හරිද තේරුණාද? මේ ටික තේරුණාද? ඔව් මගේ කටට දැන් හරිද? අපි නම් අදට නවත්තමු. අපි ඊළඟ දවසේ අපි මොකද්ද කරන්න දන්නේ? හැක් කරන්න. රූල්ස් ගැන කතා රූල්ස් ගැන කතා කරනවා, කාලිනක්ස් ගැන කතා කරනවා, කොහොමද මේක පාවිච්චි වෙන්නේ කියලා කතා කරගන්නවා. ඊට පස්සේ අපි ප්‍රැක්ටිකල් සෙෂන්ස් වලට යනවා. වෙනමයි රෙකෝඩින් නවන්ද? මේ මට ඕන වෙනවා මේ 25 එක්සෑම් පටන් ගන්න. කලින් කියනවා නම් හරි කලින් කිව්වොත් දෙන්න. මේ 25 මේ A level කවද්ද 25ද? එනම් බල මොනවා මගුලක්ද මේ කස්සේ කරන්නේ? ඉතින් වෙන අය බෝ හම්බෙන්නේ නැහැ නේ හින්දා කොමන්නේ කරගමු. මට පේන්නේ ගත්ත එක්සැම්පල් එකත් එක්ක පොඩ බය හිතෙනවනේ දැන් නම්.
ගත් එක්සාම්පල් විභාග දෙපාර්තමේන්තුවේ ෂොට් දෙන්නවා ප්ලෑන් එක්සාම්පල් ගත්තේ. ඒක තමයි දැන් මගෙත් දැන් පොඩ්ඩක් හිතවිලි වැටලා ගියා. හරි ෆියුචර් ඉස්සෙල් ප්ලෑන් එක මරුවා කරන්න. ඔයාට රෙකෝඩින් එක දෙන්න දැන් මේ සෙෂන් එකත් රෙකෝඩ් වෙනවා කිසිම ප්‍රශ්නයක් තියාගන්න බෑ දැන් රෙකෝඩින් එක ගෙවන්නම් මේ ඉල්ලනවා නම් අන්න ඒ වගේ කලින් පොඩ්ඩක් කියන්න දැන් මතක් කරලා නේත් ඉල්ලුවේ ඕකේ මට පොඩ්ඩක් ලෙසන් එකට එනකොට විනාඩි 10ක් 15ක් පරක්කු වෙනවා. ඒ කියන්නේ ඉස්සරහටද ඔය ඉස්සරහට මොකද ඉස්කෝලේ යනලා එද්දි පොඩ්ඩක් කෝච්චි අවුල් බස් අවුල් තියෙනවා. ඒ කියන්නේ ඔය රටෙත් එහෙමද ඔව් මේ රටේ හොඳටම කෙලෙලා තියෙනවා. හරි ප්‍රශ්න නැහැ හරි එහෙනම් අපි ඊළඟ එකකින් හම්බෙමු good night හැමෝටම Good හරි, night. good මම මුලින් කියන්නේ අද කරපු දේ හොඳයිද නැද්ද අවුල්ද මොනවද දේවල් වෙනස් වෙන්න ඕනද හොඳටම හොඳයි මේ අපිට රෙකෝඩ් එක උනන ෂෙයා කරපු නෝට් එකක් හරි දාගන්න මේ අපි දැන් අරක එන සතිය ආවොත් කියන්නේ යන් හරි වල බලා ගන්න තිබ්බනම් හොඳයි කියලා හිතනවා. මම නෝට් එකක් දාන්න රෙකෝඩින් ටිකක් දාන්න හරි. එහෙම ප්‍රශ්න නැහැ හරි. හරි එහෙනම් මේ මම මේ කියලා දෙන පැටර්න් එක අවුලක් වෙන්නේ නැහැ නේද නැත්නම් අර සාම්ප්‍රදායික කිසිම අවුලක් නැහැ මේ හොඳටම හොඳයි අපිට මේ තේරෙනවත් එක්ක සාමාන්‍ය විදිහට කතා කරලා හොඳ තේරෙනවා ඒක. සාම්ප්‍රදායික සර් කෙනෙක් වගේ වෙන්න ඕනේ නැහැ නේ නෑ වෙන්න නෑ ඕනේ නෑ. ඒක තමයි හොඳ අපි ගොඩක්ම අපිට ඒක මේ හිතට වදිනවා මොකද ලේසි එක ඒ ලැන්ග්වේජ් එක යනකොට ඒ විදිහට. එහෙනම් අපි ඊළඟ එකකින් හම්බෙමු